මේ කමෙන්ට් සෙක්ෂන් එකේ ගියොත් මුළු මේකෙම තියෙන කියෝෂ් ඩිලේකා, කියෝෂ් ඩිලේකා. එතකොට ඔයා සල්ලි වෙනුවෙන් ගූ කන්න එපා මනීෂා, තේරුණාද? සල්ලි වෙනුවෙන් ඔච්චර මෙව්ව වෙන්න එපා. සල්ලි අද අපිට අද හම්බෙයි හෙට නැති වෙයි. ඔයා වගේ අය ගොඩක් මේ Facebook එකට එයි. හරිද? ඔයා ඔහොම මිනිස්සුන්ට අපහාස කර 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 මෙව්ව වෙන්න එපා මනීෂා. ඔයා ඔයාගේ දෙයක් කරලා හොයාගන්න. ඔයා වීඩියෝස් ජෝක් එකට දානවා නම් ඒවා දාගන්න. කිසිම දරුවෙක්ට, මගේ දරුවට නෙමෙයි, කිසිම දරුවෙක්ට අපහාස කරලා දාන්න එපා. මම කියන්නේ මගේ දරුවට නෙමෙයි, කිසිම දරුවෙක්ට මුකුත් දාන්න එපා. ඇත්තට ඒක හොඳ නෑ. මම වුණත් මට බැන්න කෙනෙක් ගිය වුණත් මං ළමෙක්ට අපහාස කරන්නේ නෑ කවදාකවත්. ඒක හින්දා ඔයා ඔය වීඩියෝ එක අයින් කරගන්න. ඇත්තටම මහා ජරාම මේ ගෑනු කෙනෙක් ඔයා. මං හිතුවේ නෑ ඔයා ඔය වගේ ඇති කියලා ඇත්තටම. ඇත්තටම. මමත් ඔයාගේ වීඩියෝස් ආසාවෙන් බලලා මට ඔයත් එක්ක කිසිම පෞද්ගලික තරහක් නෑ. මං දන්නේ නෑ ඔයාට මාත් එක්ක මොකක් හරි පෞද්ගලික තරහක් තියෙනවද කියලා. ඇති මං හිතන්නේ. මොකක් හරි පෞද්ගලික තරහක් ඇති රීච් වෙනුවෙන් ඔච්චර හිඟා කන්න එපා. අපිත් එක්ක ඒක බලා ගන්න දරුවෝ ගාව ගන්න. දරුවෝ ගාව. මගේ කට හොඳ නෑ කියන එවුන්ට කියන්න තියෙන්නේ මෙච්චරයි. උඹලගේ වැඩ හොඳ නැති නිසා තමා මගේ කට හොඳ නැති වුනේ..